හයි ගයිස්, කොහොමද ඉතින් විකුණන් ඉන්න සත්තු ටිකට මාර විපතක් වෙලා තියෙන්නේ. නිකන් ඉන්න එකේ සත්තු ටිකත් එළව සත්තු ටික හොයාගන්න බැරුව ඉන්නේ. ආ ඉන්නවා සත්තු ටික, කොහොම ඉන්නවා පෙන්න. ඔන්න ඉන්නවා සත්තු ටික, ඔයාලට පේනවද ඔය ඉන්න සත්තු ටික? ඔතන සත්තු ඉන්නවා නවයක් ඉන්නවා ඔක්කොම. ආ ඒ දැන් වැඩ ඉන්නේ ඉන්නකො මං පෙන්නන්න මෙතන වෙලා තියෙන විපත. ඔන්න මේ ජෝඩුව හරිද? මෙන්න මේ විකුණන් හිටපු ජෝඩුව. ඔන්න අද දැන් මේ දැන් බිත්තරයක් දාලා. හරිද? මාර විපතයක් වෙලා තියෙන්නේ. ආයේ ඉන්නම් මෙතන මෙන්න මේ ජෝඩුව. හරිද? ඒ ජෝඩුවත් මේ දැන් බිත්තරයක් දාලා. මේ ප්ලාස්ටික් බිත්තර නෙමෙයි ඔය. මේ දැන් දාපු බිත්තරය. ඒක. හරිද? අන්න ඔය ජෝඩුව. ආයේ මෙතන ඉන්නවා මෙන්න මේ කේරන් ජෝඩුව. බලන්න. ඔන්න ඒ දෙන්නත් බිත්තරයක් දාලා තිබ්බා කො. ආ ඔය ඉතින් ඒ දෙන්නත් බිත්තරයක් දාලා. හරිද? විපතක් වෙලා තියෙන්නේ. හරි විපතක් වෙලා තියෙන්නේ මේක. හරිද? මේ දෙන්න තමයි තාම බිත්තර, මේ දෙන්නත් බිත්තර වලට ඉන්නේ. මේ දෙන්නත් හෙට අනිද්දාම දාන සීන් එකක් තියෙන්නේ මං නම් පේන්නේ. මේ ආයේ ඉන්නවා මෙතන අලු ටිප්පට දෙන්න. හරිද? ඒ අලු ටිප්පයි ජෝඩුව. ආ ඒක මේ ලොක් කරලා කියන්නකෝ. අන්න බිත්තරේ. අන්න ඒ දෙන්නත් බිත්තරයක් දාලා. මේක ආ ඒ කූඩුවේ උන් වික්කාද? ආයේ මෙතන ඉන්නවා සුදු අර ජෝඩුවක්. ඔන්න ඔය ජෝඩුවත් කාට හරි ගන්න පුළුවන්. ඕනම් බිත්තර වලට නෑ තාම මේ. ආයේ අවශ්‍ය කෙනෙක්ට ගන්න පුළුවන් හොඳම පැටව් තුනක් ඉන්නවා. ඔන්න අලු බැච් පැටියයි කළු බැච් පැටියයි. ආ ඉතින් සුපිරි සත්තු ඉතින් ඇවිල්ලා එලවන්න නම් කියාපු බඩු. අවශ්‍ය කෙනෙක්ට ගන්න පුළුවන් තාම චීස් ඈ. අවුලන් කන්න ගත්ත ගමන් වයස ඉන්නේ පැටව් තුනක් ඉන්නේ. ආ නෑ මේ පැටිය කල්ලි තුනක් විතර එනවා. මේ පැටව් දෙන්න තමයි අවුලන් කන්න ගත්ත ගමන් වගේ ඉන්නේ. අවශ්‍ය කෙනෙක්ට ගන්න පුළුවන්. ඉතින් අවශ්‍ය අයට ඔය සත්තු ටික ගන්න පුළුවන්. දැනට ඔය සත්තු ටික තමයි ඉන්නේ. මගේ WhatsApp නම්බරේ 071 57 47 125. WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මං සත්තු මෙතන 8ක් වගේ තමයි එලවලා හිටියේ. දැන් මෙතන සත්තු 10ක් විතර ඉන්නවා. අපි යටින් දාගමු. මෙන්න මේවා. හරිද? ඔන්න සුපිරි බඩු ඒවා ඇවිල්ලා. තුරු. ඔන්න ගියා. මං හිතුවේ මගේ නම්බුව කයි කියලා. ඔය බිත්තර වලට ඉන්න හින්දා නැත්තම් ඔච්චරවත් දෙයක් නෑ වෙන්දට මේ. ඔය බිත්තර දාලා ඉන්නේ ජෝඩුව ඈ. ආ ඉතින් සුපිරි බඩු. ඔය පැටව් දෙන්නෙකුත් මෙතන එලවල ඉන්න උඩ.